Kumari, Kumari. Ara lame aadata ehenne nadda ne? Balannako mokada kiyala. Ane chotta balannako mahatya. Mamme batte ka bandina gamanne. Hari hari mam balannanko. Mamme shirt ekak ayin karana gaman inne. Hari hari mam balanna. Oya batte ka bandinnako. Ena man gihin ennada Kumari? Parisamen gedarata vela inne hondada? Hari ape mahatya. Mahatya bay wenne pa. Mam parisam vela tama inne. Mahatya parisamen gihin ennako. Ah, ehemad. Hari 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 machang hari. Thank you ya. Ado me. Me man tar gala ayyala deha dula indata giilla. Ado e mokada ba me hadissi. Ayyala gedara yanne me ude paandrama. Ubata pissuwak ekata. Hari hari ba podi hadissiyak. Man tar gala enna. Me ena heta hambemu ya. Ado e mokada bang u me giye kakahaniyakma. Man nan danna hebai oka giye mokada kiyala. Ado manno danna dewal umbala dannawane ba. Mokada ba? Oka unge ayyage akkata poddak balma danawa. Mata poddak eka theruna. Yako maase 11 ka lame kut inne akkata? Ha? Kala kala kathandara hadanna nathuwa. Aye reddak katha ganna me mata deka danis ekene. Inna balapanko langadime mata aranchiye mokak hari loku deyak. Ne, sirawatama? Ow ow manga umbalata kawadaka boru kiyala thiyenada? Ha? Balapanko. Eli wena jaameta tamai honda honda sellan. Balagan puluhan istirahat. Ya kok unggih ayah macam macam tuh nih mas. Oh kapan peti peti kapan ini bang? Hari hari peti kapan ada? Palu kapan ada? Kira balagan puluhan nih. Bapak udah balang itu bangko istirahat. Ayeh ayeh. Ah malli, enda enda. Akhi, kok ayah net de? Ayah meh deh nggak gepi datu nih. Tapi nari dahaya kisaring awan ang hambe nih bang. Hari hari meh handoko. Mang awe ayah hambenda nih, mang awe oyah awa hambenda. Mokak, mokak, mawa hambenda. Emo kudu deh ya, ayah tuh orang mawa hambenda. Mokak dua mana ada? Mata oyah tuh deh kian deh tienno akke. Eh tega mang kohu mada kian nih kiala kalpana karan nih. Ane nih pisu netu kian nih malli, mata beda tienno tau. Mokak deh. Eko onne, mang benda usah gendang ko. Ane ane malli me mokadda kiyala yannako ayya genama mokak hari ekak wadda hari hari oya poddak iwasala innako mokadda e gamana kada paath wenna enna karadare mokak genada kiyanna ave ayya ekak gila gatte ape mahatya gena wadda ape man gena wadda ayya eka nokiya giye ha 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 doy doya ganna puta mangge honda patiya ne tem badi ginit nae ne ake babata kiri denawa wage neda malli ai ai katha kare natte salen katha keruwana man enawane mamme lamayata kiri dedi hitiye ai womanawadda ammo lassana mekata mamme ai me parakku ahanda kemathi veida mata lassana ayyappa mata hambun natte issellama ayyata hamba une me kohewat nae ne aya me wage ekak ammo lassana suduma sudu paatai sabam pena paradai malli eliyen inna man enna hari hari akke man a chuttak dakkata kaman nae aya man pite ekek yai ane me malli monawa kiyanawada me eliyen inna man ennan kiwwane kawuru hariwat aawoth ehema eka hari nae ne ita passe kathandara hadanna gannawa ane please malli eliyen inna hari hari me ahannako man aave oya hambennamai e mokotada mata oya gana podi aalawanta hitak pahala vela akke man danna e kohomada une kiyala mata attatama oyath ekka inna asai මොකද්ද බොල වනචරයතෝ කියන්නේ ඈ උඹ ලැජ්ජනත් නෙමෙයි ඈ අයියාගේ මල්ලි නේද උඹ අයියාගේ වයිෆ්ට ඔය වගේ අවුත් යෝජනා ගේන්න ලැජ්ජ නැද්ද යකෝතට එහෙනම් උඹ මට අතයිස්සුවනේ ඈ මගේ යෝජනාවට උඹ කොහොම හරි කැමති වෙයන් නැත්තම් දන්නවනේ වෙන්නේ මොකද කියලා මං අනිත් දවසේ එනකොට කැමති වෙලා තියෙන්න ඕනේ ඔන්න මම්මේ මට අතවිස්සපු වාඩුවත් එක්ක මං ගන්නෙ මතක තියාගනි මට කැමති වෙලා තිබ්බේ නැත්තම් මම මේ හැම දෙයක්ම අයියාට කියනවා
ඇයිද ඉන්නේ මේ වගේ කරදරයක් මට පාත්තුනේ? මං කාටවත් කරදරයක් නොකර ජීවත් වෙන ගෑණියෙක්. මම්මගේ මහත්ය ඇරෙන්න වෙන කවුරුත් එක්ක ඉන්නේ නෑ ඇයි දෙයියනේ. මම මේක මහත්යට කියනවද? එක්ක නෑ. මං අම්මට කියනවා මේක ඉස්සරලා. මහත්යට කිව්වොත් මහත්ය මල්ලි අතරේ රණ්ඩු සරුවල් ඇති වෙන්න පුළුවන්. සමහර විට විශ්වාස කරන එක්කුත් නෑ. කමන්නෑ. මම මේ ගැන අම්මට කියලා තියන්න ඕනේ. අම්මා හරි දැනගෙන ඉඳීන එතකොට. දුවේ මොකෝ මේ හදිස්සියේ කරදරයක් වද්ද මයිදුවට? මූණත් එක්ක තඩිස්සි වෙලා ඇයි මේ? අනේ අම්මේ, මහා විනාශයක් වෙන්න යන්නේ අම්මේ. මට වෙන කියන්න කෙනෙක් නෑ. ජගත්ට කිව්වොත් දන්නවනේ ජගත්ගේ හැටි. මොනවයි මොනව සිද්ධ වෙයිද දන්නේ නෑ අම්මේ. මම මේ 17 කල්පනා කළා ගන්න තියෙන හොඳම තීරණේ ගන්න තමයි ආවේ අම්මේ. වෙන මට කරන්න දෙයක් කියන්න දෙයක් නෑ අම්මේ. කාට කියන්නද මම? ඇයි ඇයි මගේ දුවේ, මොකද්ද වෙලා තියෙන්නේ? ඈ, ජගත් වෙන සම්බන්ධයක්ව පටන් ගෙනද? නැත්තම් වෙන මොනවා හරි ප්‍රශ්නයක්ද? මොකද්ද වෙලා තියෙන්නේ කියන්නකෝ, වටේ යන්නේ නැතුව. අනේ අම්මේ, ජගත්ගේ මල්ලි මට දැන් දවස් 2-3ක් ඉඳලා ආයුෂ යෝජනාවක් ගේනවා අම්මේ. මං කොහොමද අම්මේකට කැමති වෙන්නේ? නැත්තම් මාව මරනවා කියලා කිව්වා අම්මේ. මාවයි දරුවයි දෙන්නම. අනේ අම්මේ, මේක නවත්තලා දෙන්න අම්මේ කොහොම හරි. මට බෑ ජගත් එරෙහි වෙන්න අම්මේ. මං මේක ජගත්ට කිව්වොත් ජගත් අනිවාර්යෙන්ම මල්ලිට මොනවා හරි කරයි අම්මේ. එතකොට මල්ලින් නැති වෙයි, ජගතුත් මට නැති වෙයි යමේ මං අනාතියක් වෙයි. අනේ අම්මේ, මොනවා හරි කරන්න අම්මේ මේකට. හත් දෙයනේ යකෝ, මේක පොලේ ගහලා මරන්න බෑ. මේ වගේ අසමත් ජාතියෝ, මේ වගේ අසහනකාරයෝ ඉන්නවද අප්පා? මං හිතුවේ නෑ ඒ කොල්ල ඒ වගේ වෙයි කියලා. හරි, මං බලන්නම්කෝ, මං බලාගන්න. ඔබ බය නැතුව හිටපන් දුවේ. අනේ අම්මේ, ජගත්ට කියන්න කලින් පොඩ්ඩක් හිතන්න අම්මේ මේකට කරන්න ඕනේ මොකද්ද කියලා ඉස්සල්ලා. කෙලින්ම ජගත්ට කිව්වොත් මහා විනාශයක් සිද්ධ වෙන්නේ අම්මේ. මට ජගත් නැතුව ඉන්න බෑ අම්මේ. මගේ මේ කිරි සප්පයට තාත් එක්ක ඕනේ. හරි හරි, මගේ දුව නාඩා ඉන්නකෝ. අපි යන් හෙට ගෙදර ගිහිල්ලා දවස් 2-3ක් ඉඳලා මම බලන්නම්කො මේකට මොකද කරන්න පුළුවන් කියලා. හරි හරි, දැන් අඩන්න නැතුව ඉන්නකෝ. කාලා හැමද ඉන්නේ? අනේ මට කෑම ඕනේ අම්මේ. මට මේක විසඳලා දුන්නා නම් ඒ ඇති. කාටවත් කරදරයක් නොවේ. නොකා නොබී ඉඳලා කොහොමද අර කිරි සප්පයට කිරි දෙන්නේ? නොකා නොබී ඉඳලා හරියන්නේ නැහනේ. කෝ ඉන්න, මම බත් එකක් බත් තියනවා. මම බෙදලා දෙන්න කන්න බත් එක. ඒ කිරි සප්පයට කිරි දෙන්නේ බෑ. ඒ කිරි සප්පය කොහොමද බත් කන්නේ? පිස්සු නටන්නේ තින්න. ප්‍රශ්නේ ඉන්නේ මිනිස්සුන්ට තමයි. ඒව විසඳ ගන්න ඕනේ. කතා බහ කරලා බැලනම් ඒවට තමයි පොලිසිය තියෙන්නේ. පොලිසිය මාර්ගෙන් හරි මේවට උත්තර තියෙනවනේ. කොහෙන් හරි අඬන්නතු, හරි අඬන්නතු ඉන්න. බත්ය කාලේ ඉන්නකෝ. ආ, මේ තියෙන්නේ දොර අරලා අයියා වැරට ගිහින් යැත්තේ. අදනම් මගේ කාරණාව මම ඉෂ්ට කරගන්නවමයි කොහොම හරි. මේ වගේ රූප සුන්දරියෙක්ගෙන් මේ වගේ ආසාවක් ඉෂ්ට කරගන්න බැරි නම් මොකද තියෙන ඇති වැඩේ? මේකෙන් මං කොච්චර ඇහුවද කෝ කැමති උන් නෑනේ. අකමැත්තෙන් හරි අද මගේ වැඩේ කරගන්නවා මං. පේන්නත් නෑ කවුරුත් ගෙද. කෙලින්ම කාමරයට ගියා නම් හරි. වෙලාව හොඳ වෙලාවද කොහෙද? අප්පට සිරි නියම වෙලාව කියන්නේ. දොරවලුත් හායි ගාලා ඇරලා දාලා, කාමරෙත් දොර ඇරලා දාලා නිින්ද ගිහින්ද කොහෙද? නියම වෙලාව මේක තමයි. සඳුන්? ඔව්, මං සඳුන් තමයි. මං ආවේ මගේ යෝජනාව මොකද කියලා අහන්න. පිස්සුද බල්ලෝ, කෝ වගේ කෙනෙක් ඉන්න මං? මට මිනිහෙක් කියලා එකෙක් ඉන්නවා. මං කණවැන්දුන් නෙමෙයිනේ. ඒ හින්දා මේ යෝජනාවට මට කැමති වෙන්න බෑ. අනිකතර ලැජ්ජ නැද්ද යකෝ? අයියාගේ ගෑණිත් එක්ක ඉන්න. ඈ, පලයන් යන්න මෙතන මං පොලිසියට කෝල් කරන්න කලින්. ආ, ඔන්න මාත් ගොඩ වුණා ඇඳට. අම්මෝ බලන්නක ඔයාගේ ලස්සන. ඈ, ඇයි මං වගේ කෙනෙකුට කැමති වෙන්න බැරි? මගේ මොනවද තියෙන අඩුපාඩු? ඈ, ඔයා වගේ රූප සුන්දරියක් මට හම්බුන්නේ නැත්තේ ඇයි ඉස්සර වෙලා? ආකට පලයන් සඳුන්, ආකට පලයන්. මං කෑ ගහනවා. මං කෑ. අනේ මා, බේරගන්න කවුරුත් නැද්ද? වෙන්න වෙන්න මේ.
කෑ ගහන්න එපා. කෑ ගැහුවොත් දන්නවනේ වෙනදේ. කෑ ගහන්න නැතුව හිටපන් ඔහොම. මං උඹට අද මගේ කාර්ය ඉෂ්ට කරගෙන මිසක් මං උඹෙන් අයින් වෙන්නේ නැහැ ගෑණියේ. තෝගෙන් මං කොච්චර ඇහුවද මට කැමති වෙයන් කියලා. මට උවමනාදේ තියන් කියලා. දැන් ඉතින් උඹ සද්ද නොකර හිටපන්. මං මගේ කාර්ය කරගන්නකම්. නැත්තම් අර ළමයාගේ බෙල්ල තමයි නැති වෙන්නේ. හරි? සද්ද නොකර හිටපන්. අනේ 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 මොකක් අනේ මේල ගන්න කවුරුද නැද්ද? කට වහපන් කිව්වනේ මේකි යකෝ මේකිගේ කට වහපන් ගෑන්නේ කිව්වහම කට වහපන් කුමාරි කුමාරි අප්පට සිරි මේකි මැරුණා නේද ඈ අර කෙල් පොඩිය කියන්නනවා ඒකිට මොකද කරන්නේ ඒකිටත් ඔහොමම කොට්ට උරෙන් තද කෙරුවා නම් හරි නැත්තම් විසුමක් වෙන්නේ ඔක්කොම හරි දැන් මේ දෙකට මොකද කරන්නේ මේ මිනි දෙකට මොකද කරන්න මේ දෙක වීල් එකේම දාගෙන ගිහිල්ලා අර මඩ වගුරකින් දාලා ගියා නම් හරි ඒකල්ලා මාත් මෙහෙන් යන්න ඕනේ කවුරුත් පේන්නේ නැති එකේ මේ දෙකම මෙතනින් කැලේට දාලා ගියා නම් හරි මේ ඔතනින් ඔය ලඳු කැලෑවෙන් තිබ්බනම් හරි දැන් හරිනේ වැඩි දැන් මොකද කරන්නේ කොහෙද මම හදිස්සුණාද මන් දන්නේ අප්පා මගේ ඔළුව විකාර වෙලා තියෙන කිසි දෙයක් එන්නේ කමන්නේ ඇයි ඒක මං ඇහුවනේ ඒක කැමති වුණා නම් ඉවරයිනේ කැමතුන් නැති හින්දානේ මේ ඔක්කොම දේවල් පොඩි එකීටත් යන්න උනේ ඒකිට එක්ක ඒක තමයි කමන්නේ දෙන්නම එළව යවුවනේ ඒක ඉවරයි එතනේ අනේ අනේ අර මගේ දුව නේද? අර පාපතරයා මගේ දුව විනාශ කළා. අර අයක් අතක් නොතේරෙන කිරි සප්පයත් විනාශ කළා දෙයියනේ. ඕකට නම් හොඳක් සිද්ධ වෙන්න එපා. වගේ කෙල්ල. ඔහු පොලිසියට පැමිණිලි කර තිබුණා. ඒ අනුව අඟුරුවාතට පොලිසිය විසින් විමර්ශන ආරම්භ කළා. නිවසේ මුළු තැන්ගෙයි ශීතකරණයේ දොරෙහි සහ ඒ අසල බිමෙහි ලේ පැල්ලම් කිහිපයක් එහිදී විමර්ශන නිලධාරීන්ගේ අවධානයට යොමු වුණා. වසනාගේ සැමියා පොලිසියට ප්‍රකාශ කර තිබුණේ තම නැගණියගේ සැමියා පිළිබඳව තමන්ට සැකයක් පවතින බවයි. විමර්ශන සඳහා පොලිස් නිලසුනක බ්‍රූනෝගේ සහය ලබා ගන්නා අතර වසනා පළඳින පාවහන්